Hi guys, I'm Jim C. Peavis. I'm your friend, assistant, helper. I love English. I love you all. Okay, then අද මම මුලින්ම ඔබට කියන්නට යන්නේ කෑල්ලක් ගැන. මොකද්ද මේ කෑල්ල? වාක්‍ය කෑල්ලක්. වාක්‍යයක කොටසක්. වාක්‍ය ඛණ්ඩයක්. අපි එකට ඉංග්‍රීසි වලින් කියන්නේ ප්‍රෙස් එකක් කියලා. PHRAC ප්‍රෙස්. ඉතින් අපි ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකේ එක වචනයක් කියන්න අපි වර්ඩ් එකක් කියලා කියනවා. ඒ වගේම වර්ඩ් කීපයක්. වර්ඩ් එකක්, දෙකක්, තුනක්, හතරක්, පහක් වුණත් එකට සම්බන්ධ වෙලා අසම්පූර්ණ අර්ථයක් දෙන වාක්‍ය කොටසකට තමයි අපි ප්‍රෙස් එකක් කියලා කියන්නේ. ඉතින් අපි බැලුවොත් මොනවද මේ examples කියලා මේ phrases වලට අපිට මෙන්න මෙහෙම කතා කරන්න පුළුවන්. This TV මේ රූපවාහිනිය. My umbrella මගේ කුඩය. Her ambition ඇගේ ප්‍රාර්ථනාව. Those children අර ළමයි. In the bag බෑගය තුල. On the table මේසේ මත. ඉතින් මෙවැනි වූ වාක්‍ය ඛණ්ඩ රාශියක් අපිට ඉතාමත් සරල ලෙස නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක තුල මම ඔය ගත්ත උදාහරණ වර්ගීකරණය කළොත් there are several types of phrases in English language. For example, you can call noun phrases, adjective phrases, adverb phrases, ඒ වගේම verb phrases. හොඳයි. ඉතින් අද අපි මේ වීඩියෝ එක තුලින් phrases ගැන මේ කතා කරන්න යන්නේ. නමුත් මම ඔබව නැවතත් මගේ ප්‍රථම වීඩියෝ එක වෙත සම්බන්ධ කරනවා නම් ඔබට මතක් වෙයි අපි කතා කළා පුංචි phrases ගැන. කොහොමද මේ phrases අපි නිර්මාණය කරගත්තේ? අපි demonstrative adjectives හතර අරගෙන නාම පදයක් එකතු කරලා අපි පුංචි phrase එකක් හදාගත්තා. Yes, can you remember them? This book මේ පොත. These pencils මේ පෙන්සල්. Those trees අර ගස්. That car අර කාර් එක. හොඳයි. ඒවා වාක්‍ය ඛණ්ඩ. නමුත් මගේ අද මේ දෙවැනි වීඩියෝ එක තුලින් මම ඔබට ඉදිරිපත් කරන්නට යන්නේ වාක්‍ය ඛණ්ඩයක් නෙමෙයි අර්ථය සම්පූර්ණ පුංචි වැකියක්. එවනම් අපි කොහොමද ඒක සම්බන්ධ කරගන්නේ? Yes, අපි අදත් demonstrative adjective එකක් තුලින් ඒක linking verb එකක් යොදාගෙන තවත් ආටිකල් එකක් නැත්නම් අව්‍යය පදයක් හා noun එකක් සම්බන්ධ කරන තමයි මේ පුංචි වැකිය නිර්මාණය කරන්නට යන්නේ. හරිම සරලයි. Very simple. Right? ඉතින් මේ what are these linking verbs? මොනවද මේ linking verbs කියන්නේ? ඔව්, ඒවා එක්තරා ක්‍රියාපද වර්ගයක්. ඒ වගේම අපි මදකට කල්පනා කළොත් මේ නාමපද, ක්‍රියාපද, නාම විශේෂණ පද, ඒ වගේම ක්‍රියා විශේෂණ පද ඒවා ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකේ ඉතාමත් බහුල ලෙස, අසීමිත ලෙස තියෙනවා. ඒ වගේම යුගයෙන් යුගය කාලෙන් කාලයට ඒවා භාෂාව පෝෂණය වෙමින් නැවත අලුත් words එකතු වෙනවා. නමුත් මේ linking verbs සීමිත ප්‍රමාණයයි තියෙන්නේ. ඒ සීමිත ප්‍රමාණය තුල අද මගේ ඔබට ඉදිරිපත් කරන්න යන මේ දැනුම් සම්භාරය ගෙනෙන්නට අපි භාවිතා කරන්නේ linking verbs දෙකක් පමණයි. මොනවද මේ දෙක? is, are. අපි ඒවා be verbs කියලාත් හඳුන්වනවා. නමුත් මගේ ඉදිරි ලෙසන් වලදී මම ඔබට ඒවා සවිස්තරාත්මකව කතා කරන තුරු
අපි දැනට මේකට අත වශයෙන්ම මේවා සම්බන්ධතාවය දක්වන ක්‍රියාපද. අපි is කියන verb එක singular verb එකක් කියලා සලකනවා. ඒ වගේම ඒකත් එක්ක singular noun එකක්, singular pronoun එකක් තමයි use වෙන්නේ. එමනම් ආ කියන linking verb එක අපි plural linking verb එකක් කියලා සලකනවා. ඒවත් එක්ක plural nouns, plural pronouns අපි use කරනවා. Okay. එහෙමනම් ඉතින් අපි දැන් කතා කරපු demonstrative adjectives වලින් එකක් ගත්තොත් this කියලා අපිට ඊළඟට use කරන්න පුළුවන් linking verb එක තමයි this is. This is. Right? අපි this කියන demonstrative adjective එක ගත්තොත් අපිට සම්බන්ධ කරන්න පුළුවන් are කියන linking verb එක. These are. These are. This is. These are. එමනම් that is. Those are. Is it difficult? No. It's very simple thing. It's not a game. It's not a challenge. Right? එමනම් this is. That is. These are. Those are. ඉතින් අපි ඊට පස්සේ මොනවද භාවිතා කරන්න යන්නේ? මේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන අව්‍ය පදයක්. In English we say articles. What are articles? Articles are very important types of words. Right? Yes. අපි එක ඉතාමත් කෙටියෙන් වර්ග දෙකකට වෙන් කළොත් අපිට කියන්න පුළුවන් එකක් තමයි indefinite article and the other one is definite article. Indefinite article එක යටතේ අපි කතා කරන්නේ a කියන letter එකයි and කියන word එකයි. Right? අපි a කියන letter එක කොහොමද use කරන්නේ? ඔව් ඔබ දන්න විදිහට English language එකේ alphabet එකේ තියෙන අකුරු 26 තුල මේවා වර්ග දෙකකට බෙදනවා. මොනවද? Vowels and consonants. ඉතින් vowel අකුරකින් පටන් ගන්න vowel එකකින් පටන් ගන්න word එකක් එක්ක අපි n කියලා use කරන ගමන් ඒ වගේම vowel sound එකක් එක්ක භාවිතා කරන noun එකක් නම් අපි n කියලා use කරන ගමන් consonant letter එකකින් ආරම්භ වෙනවා. ඒ වගේම consonant sounds එකක් එක්ක ආරම්භ වෙන වචනයක් ඉදිරියේ අපි a කියලා ගන්නවා. For an example, අපි උදාහරණයක් විදිහට මෙහෙම ගත්තොත් a tree. අපි a කියන article එක ගත්තේ ඇයි? Tree කියන English word එක පටන් ගන්නෙ T අකුරෙන්. T R double E. ඉතින් T අකුරෙන් පටන් ගන්න English word එකක් හන්දා අපි ඒකට එකක් කියන අර්ථය දෙන්න අපි a කියන article එක ගන්නවා. A tree. T කියන්නේ consonant letter එකක්. හොඳද? එහෙමනම් අපි මෙන්න මේ word එක ගත්තොත් university. University කියන word එකේ first letter එක U. නමුත් අපි university කියන එක ශබ්ද වෙන්නේ U කියන අර්ථයෙන් හන්දා U කියන ශබ්දයෙන් හන්දා අපි an university කියන්නේ නැහැ. අපි a university කියලා කියන්නේ. හොඳද? Yes. අපි ඉදිරියේදී මේවා මගේ ව්‍යාකරණ පාඩම තුළ මම බලාපොරොත්තු වෙනට ඔබට දෙන්නට බලාපොරොත්තු වෙන සවිස්තරාත්මක ව්‍යාකරණ ලෙසන් එක තුළ හමු වෙනකන් අපි මේ ලෙසන් එකට ගැලපෙන්න මේ ආකාරයට දැනුම ගනිමු. හොඳද? ඔව්. එහෙනම් අපිට මතක් කරගන්න ඕන අනිත් ආටිකල් එක තමයි the. කියලා කියනවා definite article. the කියන ආටිකල් එක අපිට අවශ්‍ය වෙන්නේ අපි යම්කිසි මොහොතකට පෙර කතා කරපු දෙයක් ගැන නැවත කතා කරන්න. The pen, pen. The camera, camera. මොන කැමරාවද? මොන පෑනද? අපි මේ මොහොත තුළ රැඳී ඉන්න පිරිස දන්න. අපි කලින් කතා කරපු දේ. අපි ගත්තොත් a dog කියලා. ඒකේ අර්ථය බල්ලෙක්. අපි බල්ලව දන්නවද?
නොදන්නවද කියන එකෙන් තේරෙනවා අපි a කියන ආටිකල් එක යූස් කිරීම තුලින්. අපි the dog කියන්නේ සමහර විට අපේ ආවට ඉන්න අපි දන්න dog කෙනෙක් නැත්නම් අපේ dog වෙන්න පුළුවන්. right? හොඳයි. එහෙමනම් අපි පුංචි word කීපයක් එක ගත්තොත් නැවතත් the pen pan, the tree ගස, the cat පූසා එවැනි වූ කෙටි phrases ගොඩනගා ගන්න පුළුවන්. හොඳයි. එහෙමනම් අපි දැන් ඔන්න අපේ මේ meaningful sentence එක පුංචි වැකිය කෙටි වැකිය නිර්මාණය කරගන්නට අවශ්‍ය දේවල් දැන් සූදානම් කරලා තියෙන්නේ. හොඳද? අපි නැවත බැලුවොත් demonstrative adjectives හතරෙන් එකක්. එහෙමනම් linking verb එකක්. ඊට පස්සේ article එකක්. ඊට පස්සේ noun එකක්. හොඳයි. අපි දැන් ගත්තොත් this කියන එක නැවතත් this ඊට පස්සෙ linking verb එක is article එකක්. අපි an කියලා ගත්තොත් අපි vowel එකකින් පටන් ගන්න noun එකක් තමයි භාවිතා කරන්නේ. This is an umbrella. මේක කුඩයක්. right? ඒ වගේම ඔබ මෙවැනි වූ වැකි රහස්‍යයක් නිර්මාණය කරන තරමටම ඔබේ විශ්වාසය වැඩි වෙලා ඒ වගේම සිංහල ගැන නොහිතා ඉංග්‍රීසි වලින් පමණක් හිතමින් මෙවැනි වූ වැකි රහස්‍යයක් නිර්මාණය කර ගැනීම තුළින් ඊටමත් ඉක්මනින් හා සුවිශේෂ ලෙස ඉදිරි පාඩම් වලට සූදානම් වීමක් වගේම ඔබේ ආත්ම ශක්තිය වැඩි කිරීම තුළින් ඔබට ඉංග්‍රීසි වලට තියෙන පුහු බිය නැති කරගන්න හොඳම අවස්ථාවක්. right? Oh, this is a tree, this is a cat, this is a pen, this is an island, this is a country. right? And if we take another demonstrative adjective like those, yes, those are pencils, those are bags, those are trees, those are pictures, those are maps, those are computers, those are umbrellas. Those are trees. Those are friends. Those are children. Do you think it's a challenge? Of course no. It's not a challenge. It's a very simple thing. Very easy thing. Because short sentence, meaningful sentence, and also very completed sentence. That means there's a meaning, completed meaning, not like a phrase. Okay? එවනම් අපි තව demonstrative adjective එකක් ගත්තොත් these, yes, these are children, these are maps, these are pictures, these are bottles, these are bags, these are books, these are newspapers, these are cats, these are dogs, these are books. මේ ආකාරයට ඔබේ අවශ්‍යතාවයට ගැලපෙන්න ඔබ භාවිතා කළ යුතු අර්ථයට වාක්‍යයට ගැලපෙන්නට සුදුසු ලෙස ඔබට මේ ආකාරයෙන් අර්ථවත් වැකි ඉතාමත් ආත්ම විශ්වාසයෙන් යුතුව ප්‍රගුණ කරන්න ප්‍රකාශ කරන්න ශක්තිය මේ තුලින් ලැබෙන බව මම 100%ක් විශ්වාස කරනවා. එhmenan අපි මේ demonstrative adjectives use කරලා is are කියන linking verbs use කරලා ඒ වගේම article එකක් use කරලා noun එකක් use කරලා තමයි මේවැනි වූ වැකි නිර්මාණය කරගත්තේ. එහෙමනම් මේ වීඩියෝ එක හරහා ඔබට දෙන පණිවිඩය තමයි another challenge. අපි එක step එකක් තිබ්බා වාක්‍ය khණ්ඩයකින්. Second step is with a meaningful short sentence. එමනම් මාත් එක්ක රැඳී ඉන්න මගේ යාළුවන්ට මගේ viewers-ලට මම ආරාධනා කරනවා ඉදිරියේදී සුවිශේෂ වූ දැනුම් සම්භාරයක් ඔබේ ආත්ම විශ්වාසයෙන් යුතුව බෙදා ගන්නට ප්‍රකාශ කරන්නට හොඳ හැකියාවක් ඇති කර ගන්නට මෙවැනි කෙටි වැකි නිර්මාණය කරමින් ආත්ම ශක්තිය වැඩි කර ගන්න. හොඳයි. Now I think you have good knowledge of
good knowledge of complete sentence, meaningful sentence. I think you will continue with my videos until I meet you with another new program. I'm going to say you bye bye.